සුබම සුබ දවසක් කියලා ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් ඒෂියන් නැට් කිචන් YouTube channel එකට. ඉතින් අපි හැමෝම හොඳින් දන්න ඒත් ගොඩක් දෙනෙක් කන්න අකමැති එළවලුවක් තමයි රාබු කියන්නේ. රාබු ලංකාවේ අපි ගොඩාක් කන්න අකමැති වගේම අඩුවෙන් ආහාරයට එකතු කරගන්න එළවලුවක් වුණාට පිට රටවල් වල රාබු කියන්නේ ඔවුන්ගේ එදිනදා ආහාරයට නිතරම එකතු කරගන්න ගොඩාක් පෝෂ්‍යදායක ගුණයෙන් ඉහළ ආහාරයක් විදිහට තමයි ඔවුන් දකින්නේ. විශේෂයෙන් කොරියාව වගේ රටක ඔවුන්ගේ එදිනදා ආහාර වේලට එකතු කරගන්න අනිවාර්ය දෙයක් තමයි රාබු කියන්නේ. ඉතින් ඔවුන් රාබු යොදාගෙන විවිධ සැලඩ් වර්ග, චට්නි වර්ග වගේම නොයෙකුත් විවිධාකාරයේ ආහාර වර්ග නිෂ්පාදනය කරගන්න පෙළඹිලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඉදිරියේදී මේ දේවල් මොනවද කියලා ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් වේවි. ඒ දේවල් දැනගන්න channel එක subscribe කරලා තියාගන්න. නමුත් මම අද හදන්නේ ලංකාවේ අපේ විදිහට හදන රාබුකොළ සම්බෝලය. එහෙම නැත්නම් රාබුකොළ සලාදය. ඉතින් මම මේකට අරන් තියනවා පොඩි රාබු ගස් 5-6ක් විතර. මෙතන රාබු කොළ ග්‍රෑම් 200ක් විතර තියෙනවා. මේ කොළ සේදුවයින් පස්සේ වතුර හොඳට බේරෙන්න තියලා තමයි අපි අරගන්න ඕනේ. රාබු කොළ තෝරගද්දි ගොඩක් මෝරලා නැති මේ වගේ දළු වගේ තියෙන ඒ වගේ තෝරගන්න ඕනේ. ඒ වගේම රාබු අල කෑල්ලකුත් පොඩිවට තීරු වලට කපලා මේ සලාදයට එකතු කරගන්නවා. ඉතින් මම ගත්ත රාබු ගස් වල තියෙන මේ චූටි අල ටික මේකට එකතු කරගන්නවා. ඒ වගේම මේ වගේ පොඩි තක්කාලි ගෙඩි 3ක් මම අරන් තියෙනවා. ඔයාලා ලොකු තක්කාලි ගන්න ඕන නම් භාගයක් වගේ ප්‍රමාණයක් අරගන්න. ඒ වගේම රතු ලුණු ගෙඩි 5-6ක් විතර, අමු මිරිස් කරලක් වගේම මම මේ අරන් තියෙන රාබු ගස් වල තිබුණු පොඩි රාබු වල ටික. ඉතින් ඔයාලා රාබු ලොකු වලයක් ගන්නව නම් ඒකෙන් පොඩි කෑල්ලක් මේකට අරගන්න. ඊට අමතරව මේ වගේ දෙහි පොඩි කෑල්ලක් මම අරන් තියෙනවා. ඒත් එක්කම ගම් මිරිස් කුඩු, ලුණු කුඩු, උම්මලකඩ පොඩ්ඩක් වගේම පොල් ලහුරක් ඕනි වෙනවා. මම නම් අරන් තියෙන වේලි පොල් ටිකක්. නමුත් ලංකාවේදී අපිට සාමාන්‍ය පොල් එකතු කරගන්න පුළුවන්. ඒක ගොඩක් රසයි මේ සලාදෙට. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මේ රාබු ගස් ටිකේ මුල්ම දඩු කොටස ඉවත් කරලා රාබු ගස් ටික දෙකට කපාගෙන මෙන්න මේ විදිහට හොඳට පුංචිවට ලියා ගන්නවා. හීනෙවට ලියාගත්ත රාබු කොළ ටික මෙන්න මේ වගේ බෝල් එකකට දාගෙන ඉතිරි දේවල් ටික ලෑස්ති කරගන්නවා. ඉතින් අපි මේකට දාන අමු මිරිස් ටික, රතු ලුණු ටික, තක්කාලි ටිකත් මෙන්න මේ වගේ කුඩා කැබලි වලට කපා ගන්න ඕනේ. මම අරන් තියෙන අමු මිරිස් ලොකු කරලක් පොඩි ඒවා ගන්නව නම් 2-3ක් වගේ එකතු කරගන්න. රාබු වල ටිකක් චූටි තීරු වලට කපලා එකතු කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි කපාගත්ත රාබු වල ටික, අමු මිරිස්, තක්කාලි, රතු ලුණු මේ සියල්ලම රාබු කොළයකට එකතු කරගන්නවා. ඊට පස්සේ මම පොල් ටික වගේම ගම් මිරිස් කොඩු ස්වල්පයකුත් එකතු කරගන්නවා. දැන් උම්මලකඩ ටික වගේම අපේ රසයට අනුව ලුණු, ඒ වගේම දෙහි යුස ටිකත් එකතු කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට අත දාලා පරිස්සමට කලවම් කරගන්න ඕනේ. මේ සම්බල් එක මේ විදිහට කලවම් කරගන්න ඕනේ අපි කෑම ගන්න සූදානම් වෙන වෙලාවෙමයි. මොකද කලින් කලවම් කරලා තියන්න එපා, වතුර උනන්න පුළුවන්. ඉතින් ඔයාලත් ගෙදර මස් මාළු වෙන දවසකට වගේ මෙන්න මේ සම්බෝලය හදලා අනිවාර්යෙන් රස බලන්න. ඔයාලට වෙනස්ම අත්දැකීමක් වේවි. ඉතින් මේ වගේ වෙනස්ම වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න වගේම තවත් යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.